ආයිබෝන් හැමෝටම මේක මගේ ෆස්ට් YouTube වීඩියෝ එක. වීඩියෝ එක කරන්නේ මට ආපු ප්‍රශ්නයක් තිබ්බා. ඒ තමයි කොහොමද මොබයිල් ෆෝන් එකෙන් මම මේ වීඩියෝ එක කරන්න කියන එක. ඉතින් ඒකට මම self stand එකක් හැදුවා. මම ෆස්ට් වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දෙන්නේ මේ self stand එක කොහොමද හදන්නේ. මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද ෆෝන් එක හැංග කරන්නේ. මට තව ප්‍රායෝගික ප්‍රශ්නයක්. ඉතින් ඒ ප්‍රායෝගික ප්‍රශ්නේ निराකරණය කරගන්න මම හදපු self stand එක මම ඔයගලන්ටත් කියලා දෙනවා කොහොමද හදන්නේ කියලා. ෆෝන් එක හයියෙන් ගන්න ඒ ෆෝන් එකේ රොටේට් කරගන්න පුළුවන් ෆෝන් එක ඊපස්සේ මේකෙන් අපිට ෆෝන් එක මෙන්න මේ ප්‍රධාන කණුවේ සිට දුර තීරණය කරන්න පුළුවන්. ඒ කියන්නේ තියෙන මේසය අනුව ඊළඟට උස තීරණය කරන්න පුළුවන්. බිම සිට කොච්චර උසකින්ද තීරණය කරන්න මේක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඇන්ගල් එක මේ ෆෝන් එක තියෙන ඇන්ගල් එක උනා මේකෙන් තීරණය කරන්න පුළුවන්. ප්‍රධාන කණුව ටිකක් බර බේස් එකට සම්බන්ධ වෙලා තියෙනවා. මේ වගේ කකුල් දෙකක් දාලා තියෙනවා. අපේ ස්ටෑන්ඩ් එක හදලා ඉවරයි. දැන් බලන්න මේකේ විවිධ ඇන්ගල්ස් ගණනාවකටම අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් අපේ වීඩියෝ රෙකෝඩින්ස් වලට. ඉතින් මම හිතනවා හැමෝටම මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති. ඉතින්
ආරාධනා කරනවා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝවක් කරන්න පුළුවන් වෙන්නේ ඕගොල්ලන්ගෙන් ලැබෙන සහයෝගයෙන්. බොහොම ස්තුතියි.